Hi everyone. එමනම් අපි නැවත වරක් අපේ YouTube channel එක තුලින් ඔයගොල්ලෝ හමුවට ආවා ලන්ඩන් Il Favorito kitchen එකේ ඉඳලා අපි අදත් සූදානම් වෙනවා ඉතාලියන් පාස්තා වර්ගයක් ඔයගලන්ට හඳුන්වා දෙන්න සහ කියලා දෙන්නේ කොහොමද ඒක හදන්නේ කියලා. විශේෂයෙන්ම මම හිතුවා අද අපි හදන පාස්තා ඩිෂ් එක බොහොම සරල පාස්තා ඩිෂ් එකක් ඔයගලන්ට හඳුන්වලා දෙන්න. ඒ වගේම ඉතාලියේ ඉතාමත් ප්‍රසිද්ධ සහ ඕනම කෙනෙකුට හදාගන්න පුළුවන් ඉතාම සරල පාස්තා ඩිෂ් එකක්. මේකට අපි කියනවා ස්පැගෙටි garlic chili oil. මේ ටික විතරයි පාවිච්චි කරන්නේ. මේකට ඉතාලියෙන් ඒගොල්ලෝ කියන්නේ spaghetti aglio olio peperancino. So එහෙනම් අපි බලමු කොහොමද අපි මේක හදාගන්නේ සහ මොනවද අපිට මේකට ඕන අමුද්‍රව්‍ය කියලා. හොඳයි. එහෙනම් අපි බලමු මොනවද අපිට ඕන කරන අමුද්‍රව්‍ය කියලා. අපි මේකට මූලිකම අමුද්‍රව්‍ය තමයි ස්පැගෙටි අපි යොදා ගන්නවා. ඊළඟට අපි ඉදිරියේදී කතා කරනවා මේ dry spaghetti හොයාගන්න බැරි තැන්වල ඉන්න අපේ නරඹන්නන් අපේ මිත්‍රයන් වෙනුවෙන් කොහොමද අපි ස්පැගෙටි ගෙදර හදාගන්නේ කියලා ඉදිරියේදී අපි වැඩසටහනකින් ඕනකට වෙනම පෙන්වන්න ලෑස්ති වෙනවා. එතකොට කිසිම ගැටලුවක් නැහැ. ලෝකේ කොහේ හිටියත් ස්පැගෙටි මේ පාස්තා ගන්න බැරි තැනක ඔයගොල්ලෝ ඉන්නවා නම් මොනවා හරි ගෙදර පාස්තා ටිකක් හදාගන්න පුළුවන්. ඉතින් මේකට අපේ අවශ්‍ය අමුද්‍රව්‍ය තමයි chili. අපි ටිකක් මේකට සැර මිරිස් එකක් පාවිච්චි කරනවා. අපි විශේෂයෙන්ම Thai chili වගේ පොඩි chili එකක් තියෙනවා නම් වැඩි හොඳයි. ඉතින් ගොඩාක්ම සැරට කන්න කැමති නැති අයට ඊට වඩා ටිකක් සැර අඩු මිරිස් එකක් වුණත් භාවිත කරන්න පුළුවන්. ඒ වගේ තමයි garlic. අපි මේ දෙකම ටිකක් පොඩියට කපා ගත්තා. හැබැයි ටිකක් රස්ටික් වෙන්න ගොඩාක්ම පොඩියට නෙමෙයි. මොකද අපි මේක ඔයිල් එකේ දාලා චුට්ටක් ෆ්‍රයි කරද්දී වැඩි මේක කළු වෙන්න ඕන නැහැ. මේක ලස්සන මේක පාට තියෙන්න ඕන. අපිට ඕනේ තෙලත් එක්ක මේකේ තියෙන flavors incorporate වෙන්න. එහෙම නැත්නම් මේ තෙල් එකට මේකේ තියෙන flavors ටික යන්න විතරයි. ඒක අපි වැඩි බදින්න නැති නිසා අපි ගොඩාක් පොඩියට කපන්නේ නැහැ. ඒ කියන්නේ ටිකක් සැලකිලිමත් වෙන්න. ඊළඟට තමයි විශේෂයෙන්ම අපිට ඕනේ extra virgin olive oil. ඉතින් මම හිතන්නේ ඕනම තැනක extra virgin olive oil හොයාගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් extra virgin olive oil එකත් එක්ක මේ ingredients තුන විතරයි මේකට අවශ්‍ය වෙන්නේ. ඊළඟට තමයි අපි වෙනදා වගේ පාස්තා කුක් කරන්න අවශ්‍ය කරන උණු වතුර භාජනයක් අපිට සූදානම් කරගන්න ඕනේ. උණු වතුර භාජනය ඒ වගේම පාස්තා ටික දාගන්න පාස්තා බාස්කට් එකක්. පාස්තා බාස්කට් එකක් නැත්නම් අපිට පුළුවන් පාස්තා වතුර එකට දාලා ඊට පස්සේ වෙනම කොලන්ඩ් එකක් භාවිත කරලා ඒ ටික පෙරලා ගන්න. ඒ වගේම තමයි විශේෂයෙන්ම අපි වතුරට ලුණු දැමීම ඉතාමත් අත්‍යවශ්‍යයි. අපි ලුණු දාද්දී සිහිපත් කරන්න ඕන කාරණයක් තමයි සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන්නේ ලුණු ග්‍රෑම් 10ක් වතුර ලීටරයකට සහ පාස්තා ග්‍රෑම් 100ක් 10 රේෂියෝ එකට තමයි පාවිච්චි කරන්නේ. අපි අනිත් එක තමයි පාස්තා ග්‍රෑම් 100ක් කුක් කරනවා නම් වතුර ලීටර එකක් අවශ්‍යයි. මොකද පාස්තා එක හොඳට ඉඩ තියෙන ඕන කුක් වෙන්න. එහෙම නැත්නම් පාස්තා එක කුක් වුණාම පාස්තා එක හරියට ඉක්වලි එහෙම නැත්නම් සමානව කුක් වෙන්නේ නැහැ පාස්තා එක හැමතැනම. සහ පාස්තා එක ටිකක් ඩාන්ස් කරලා නිදහසේ තැම්බෙන්න ඉඩ දෙන්න ඕනේ. හොඳයි. එහෙමනම් අපි දැන් අපේ ස්පැගෙටි දාන්න සූදානම් වෙනවා. අපි ලෑස්ති කරගත්ත වතුරයකට සාමාන්‍යයෙන් මීට පෙරත් මම කිව්වා වගේ අපි සාමාන්‍යයෙන් ප්‍රොපෝෂන් එකකට ග්‍රෑම් 100ක් ග්‍රෑම් 120ක් විතර වගේ ප්‍රමාණයක් තමයි පාස්තා ගන්නෙ. මේ වගේ බලන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි මේ දිනෙන් අපි කතා කරන්නේ 7-10 කොයින් එකක ප්‍රමාණයට තමයි අපි ගන්නෙ මේ පාස්තා ටික. ඉතින් පාස්තා ටික මෙන්න තැම්බෙන අතර අපි චුට්ටක් කතා කරමු. මේ ඉතාලියේ අය ඇයි මේ පාස්තා වලට බොහොම සරල සෝස් පාවිච්චි කරන්නේ? එහෙම නැත්නම් අඩු අවම අමුද්‍රව්‍ය ප්‍රමාණයක් යොදාගෙන පාවිච්චි කරන්නේ කියලා. මොකද ඒගොල්ලෝ විශේෂයෙන් බලාපොරොත්තු වෙන්නේ අර පාවිච්චි කරන අමුද්‍රව්‍ය එක දෙක එන්හාන්ස් කරලා ඒකේ තියෙන උපරිම ෆ්ලේවර් එක මේ සෝස් එකට ගන්න. ඉතින් විශේෂයෙන් අර අපි සමානලාට පුරුදු වෙලා ඉන්න අපිට ළඟ තියෙන හැම එකම මේකට දාන්න. ඉතින් එහෙම නැතුව අපි ගොඩක් වෙලාවට පරිස්සම් වෙන්න ඕනේ. අපි පාවිච්චි කරන පාස්තා එකට හරියන අපිට අවශ්‍ය බොහොම අවම අමුද්‍රව්‍ය ප්‍රමාණයක් පාවිච්චි කරලා අපිට වැඩිම ඒකේ තියෙන ෆ්ලේවර්ස් වැඩිම ප්‍රමාණයක් අරගෙන හොඳ රසවත් සෝස් එකක් කොහොමද අපි ගන්න කියලා. එහෙම නැත්නම් අර මේ අමුද්‍රව්‍ය වල නියම රසය අපිට දැනෙන්නේ නැහැ. ඒ වගේම තමයි විශේෂයෙන් මතක තියාගන්න ඕනේ අපි පාස්තා තම්බද්දී අපි මම හිතන්නේ මීට පෙර වීඩියෝ වලදීත් මම මතක් කළා. අපි පාස්තා පැකට් එකක් ගත්තාම මේකේ තියෙනවා කාල වේලාවන් දෙකක්. එකක් තමයි කොත්තුරා කියන එක. එහෙම නැත්නම් මේක හරියට තැම්බෙන කාල වේලාව. දැන් මේ අද මම පාවිච්චි කරපු ස්පැගෙටි එකේ කොත්තුරා කාලය තමයි විනාඩි 12ක්.
ඒක තැම්බෙන වෙලාව. ඒ වගේම තමයි මේකේ තියෙනවා al dente කියන කාලය. ඒක මේකේ තියෙනවා විනාඩි 11. එතකොට සාමාන්‍යයෙන් ඉතාලියාවේ පුරුදු වෙලා ඉන්නේ මේ al dente කියන තත්ත්වයෙන් කන්න. මොකද ඒක ගොඩාක් තැම්බිලා නැහැ. නමුත් චුට්ටක් හපන්න පුළුවන් ප්‍රමාණයට තමයි තියෙන්නේ. විශේෂයෙන් අපි දැකලා තියෙන දෙයක් තමයි අපේ ලංකාවේ හැමෝම ගොඩාක් මේ පාස්තා එක තම්බනවා. විනාඩි 20ක් 25ක් තම්බනවා. මේක බෙරි වෙලා කන්න වෙන්නේ අපිට. ඉතින් ඒ නිසා ඒක කෑවහම මේකේ පාස්තා එකේ නියම ක්වොලිටි එක අපිට හම්බ වෙන්නේ නැහැ. ඒ වගේම තමයි විශේෂයෙන් ඉතාලියේ කියමනක් තියෙනවා. මේ නොන්නා එහෙම නැත්නම් ආච්චි කියනවා දරුවන්ට 22 පාරක් මේ පාස්තා එක හපලා තමයි ගිලින්න ඕනේ කියලා. ඉතින් ඒක තමයි මොකද අර පාස්තා එක හොඳට හපනකොට තමයි අපේ ඇඟේ තියෙන එන්සයිම් ක්‍රියාත්මක වෙලා මේ පාස්තා අපේ ඇඟේ දිරවන්න අවශ්‍ය කරන ක්‍රියාවලිය ඇඟ ඇතුලේ සිද්ධ වෙනවා. ඉතින් අපි අර නිකම්ම ගිලලා දාපුවාම ඒක හරියට දිරවන එක නැතුව යනවා සහ ඇඟේ තියෙන ඒ ක්‍රියාවලිය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා විශේෂයෙන් මතක තියාගන්න ගොඩාක් ඕවර් කුක් කරන්න එපා පාස්තා. ඒ තියෙන කාලය හරියට පාවිච්චි කරන තමන්ට ෂුවර් නැත්තම් පාස්තා කෑල්ලක් අරන් අපලා කාලා බලන්න ඒක හරියට තැම්බිලාද නැති කියලා. හරියට තැම්බිලා නම් ඊට පස්සේ මොකද විශේෂයෙන්ම අපි සෝස් එකට දාපුවාම සෝස් එකෙදිත් නැව ආයෙත් පාරක් සෝස් එකත් එක්ක විනාඩියක් විතර අපි තව කුක් කරනවා. ඉතින් ඒ නිසා පුළුවන් තරම් අඩු කාලයක් කුක් කරලා අරගෙන පාස්තා එකත් එක්ක මික්ස් කරද්දී තව ටිකක් කුක් වෙන ඉඳලා ඒ විදිහට පරිස්සම් වෙන්න වැඩි ඕවර් කුක් කරගන්න නැතුව. හොඳයි. එහෙමනම් අපි දැන් සූදානම් වෙන්නේ අපේ සෝස් එක හදාගන්න. මේක බොහොම සරලයි. අපි ගින්දර පත්තු කරලා අපේ පෑන් එක තියාගත්තා. හැබැයි මේක පොඩ්ඩක් මද ගින්දරේ තියාගන්න අපිට ගොඩක් ගින්දර අවශ්‍ය නැහැ. ඊට පස්සේ අපි හොඳට extra virgin olive oil ටිකක් දාගන්නවා. extra virgin olive oil දාගෙන ඊට පස්සේ අපේ අනිකුත් අමුද්‍රව්‍ය දෙක garlic ටිකක් සහ මිරිස් අපිට අවශ්‍ය ප්‍රමාණයට අපි දාගන්නවා. මේ දාගත්තට පස්සේ අපි මේක චුට්ටක් ෆ්‍රයි වෙන්න දෙනවා. හැබැයි ගොඩාක් ෆ්‍රයි කරන්න එපා. අපිට අවශ්‍ය කරන්නේ මේ garlic වලත් සුදු ලුණු වල සහ මිරිස් වල තියෙන ෆ්ලේවර් එක මේ ඔයිල් එකට එකත් එක්ක බයින්ඩ් කරන්න එහෙම නැත්නම් ඉන්කෝපරේට් කරන්න. ඒ ඇරෙන්න අපි මේක ගොඩාක් ෆ්‍රයි කරන්නේ නැහැ. අනිත් එක මතක තියාගන්න ඕනේ අපේ පෑන් එකත් අපි ගොඩාක් රත් කරගන්න අවශ්‍ය නැහැ. මොකද අපි ස්පැගටි දාද්දි විශේෂයෙන් සිහිපත් වෙන්න ඕනේ අපේ ස්පැගටි දාද්දි ස්පැගටි ඇලෙන්න පුළුවන් පෑන් එකට. මොකද මේක හොට් වෙනවා. ඒ නිසා අපි මේකට අගාලා වැඩි වෙලා අවශ්‍ය නැහැ විනාඩි 2ක් වගේ කාලයක් මේක ෆ්‍රයි කරා නම් ඇති. අපිට හිතෙනවා නම් මේකට ලුණු පොඩ්ඩක් දාගන්න අවශ්‍යයි කියලා ඔයගලන්ට පුළුවන් ලුණු පොඩ්ඩක් එකතු කරගන්න. හොඳයි. එහෙමනම් මම හිතන්නේ දැන් ඔයගලන්ට පේනවා අපේ garlic ටික හොඳට රන්වන් පැහැවෙගෙන එනවා. ඒ වගේම අපේ මිරිස් හොඳට ඔයිල් එක එකතු වෙලා අපිට ටිකක් සැර ස්මෙල් එකකුත් එනවා මේ වෙලාවේ. ඉතින් මම හිතන්නේ දැන් මේක හොඳට සූදානම්. අපි දැන් මේ වෙලාවේදී මේක ගින්දරෙන් අයින් කරලා චුට්ටක් වෙලා තියන්න පුළුවන් අපේ පාස්තා ටික ලෑස්ති වෙනකම්. හොඳයි. එහෙමනම් අපි දැන් සූදානම් වෙන්නේ අපේ හදාගත්ත සෝස් එකට පාස්තා ටික සූදානම්. පාස්තා ටික දාගන්න. විශේෂයෙන් මතක තියාගන්න මේ වෙලාවේදී අපිට ගින්දර අවශ්‍ය නැහැ. මොකද අපේ ඔයිල් හොඳට රත් වෙලා තියෙන්නේ මේ සෝස් එකේ. ඒ වගේම පාස්තා හොඳට රත් නෙයි අපිට තව ගින්දර අවශ්‍ය නැහැ. හොඳට මේක ඊට පස්සේ අපි කරන්නේ කලවම් කරගන්න. විශේෂයෙන් මතක තියාගන්න ඕනේ මේ වෙලාවේ හොඳට අපි කලවම් කරන්න අවශ්‍යයි. එහෙම නැත්නම් අපි මේක තියලා පෑන් එකේ තිබ්බොත් මේ ස්පැගටි පෑන් එකට ඇලෙන්න පුළුවන්. ඒ නිසා හොඳට මේක මික්ස් කරගන්න. හරි. එහෙමනම් අපි දැන් මේ අපේ පාස්තා එක සූදානම්. අපි දැන් මේක ප්ලේට් කරගන්නයි සූදානම් වෙන්නේ. අපි ස්පැගටි ටික මේ වගේ අරගෙන අපේ ප්ලේට් එකට දාලා හොඳයි. එහෙමනම් මේ තමයි ස්පැගටි garlic oil chili යොදාගෙන අපි හදන ඉතාලියන් ඩිෂ් එක. මේක හරිම සරලයි. අපි කොහොම සුළු කාලයකදී මේක හදලා ඉවර කරා. විශේෂයෙන්ම කාර්යබහුල අපේ මිතුරියන්
රැකියාවට ගිහිල්ලා එනකොට එහෙම නැත්නම් ගෙදර වැඩ කටයුතු කරද්දී මොනවා හරි ඉක්මනට කෑමක් හදාගන්න අවශ්‍ය නම් බොහොම ඉතාමත් ඉක්මනින් මේක සූදානම් කරගන්න පුළුවන්. ඉතින් මේ channel එක හරහා මම විශේෂයෙන් බලාපොරොත්තු වෙන්නේ මේ ඉතාලි කෑම වර්ග පිළිබඳව විශේෂයෙන්ම පාස්තා වර්ග හදන හැටි, ඒ වගේම ඩෙසර්ට්ස් වර්ග හදන හැටි, ඒ වගේම අපිට විශේෂයෙන් පීසා හදන්න පුළුවන් දේවල් වල ඒ පීසා හදන්නේ කොහොමද, මේ වගේ ගොඩාක් දේවල්, ඒ වගේම බීම ಜಾති ඉතාලි බීම ಜಾති මේවා ගොඩාක් හදන හැටි ඕගොල්ලන්ට කියලා දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඕගොල්ලෝ කරන්න තියෙන පළවෙනි දේ තමයි ඕගොල්ලෝ මගේ channel එක මේක chef kamal_cj කියන channel එක subscribe කරලා මේකට ඕගොල්ලෝ එකතු වෙන්න. ඒ වගේම මේක අර bell සලකුණ click කරාම ඕගොල්ලන්ට විශේෂයෙන්ම අපි වීඩියෝ අප්ලෝඩ් කරාම ඒවා ඕගොල්ලන්ට දැනගන්න පුළුවන් අලුත් වීඩියෝස් වටනවා. ඒතර ඕගොල්ලන්ට ඒවා නරඹන්න පුළුවන්. ඒ නරඹලා ඕගොල්ලන්ට විශේෂයෙන්ම ඒවා ඇති වෙන ගැටලු පිළිබඳව ඒවා හදාගන්න විදිය පැහැදිලි නැත්නම් ඒ වගේ දේවල් අපිට එකේ කමෙන්ට් එකක් මගින් අපිට දන්නන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂයෙන් ඕගොල්ලෝ කැමති වෙනත් කැම ಜಾති තියෙනවා නම් දැනගන්න අවශ්‍ය ඒවා අපිට ඉල්ලීම් කරන්න සහ ඕගොල්ලන්ගේ අදහස් දක්වන්න. ඒකට අපිට ඉදිරියේ වීඩියෝ වලදී අපි මේකට ඕගොල්ලන්ගේ ඒ අදහස් වලට හවුම් කරන්න පුළුවන්.